අම්මා මල්ලි මං ඕක අහු වුණොත් තලනවා. කවුද? මීයව. අපේ ගෙදර ඉන්නවා දාරපත මීයෙක්. මට ඌත් එක්ක මාර තරහා තියෙන පුදුම වදයක් ඌ දෙන්නේ. අද උදේ මං බලද්දි මූ ටීවී එකට නැගලා. මං මචං ගත්තා කුළු ගෙඩිය දෙකක් දෙන්නම් කියලා. ටීවී එක ගාවට ලං වෙද්දිම වටිනාකම වැඩියට බං ටීවී එකක් නේ බං. පස්සේ මං පොඩ සද්ද නොකර හිටියා. පස්සේ මූ නැග්ග මචං ෆ්‍රිජ් එකට. මං මචං දෙන්නම්ම කියලා ගියේ. කොහෙද ෆ්‍රිජ් එක ඊට වඩා වටිනවනේ බං. මොනවා කරන්නද? ඊට පස්සේ මචං කොහොම හරි මේ අපේ නෝනා සෝෆා එක උඩ මචං මේ පොතක් බල බල හිටියේ කොහොම හරි. මචං මීයා නැග්ග මචං ගෑණිගේ ඔළුවට. අන්න මචං දැන් ගහනවා නම් ගහන්න පුළුවන්. ඒ තමයි අවස්ථාව. වටිනාකම අඩුයිනේ මල්ලි. ගත්තා මල්ලි කුළු ගෙඩිය අතට ඇස් දෙකක් පියාගත්තා. ඇස් දෙක පියාගත්තට පස්සේ කොහොමද හරියට මීයාට වදින්න ගහන්නේ? දැන් කවුද මීයාට වදින්න ගහන්නේ? ඕකටත් මල්ලි මම ඇස් දෙක පියාගෙන එක ඇහැක් ඇරලා බැලුවා. බලද්දි මීයා එතන නෑ ගියාන්කෝ. පස්සේ මචං මං පොඩ්ඩක් එහෙම වටපිට බැලුවා. බලද්දි මචං මූ රේඩියෝ එක උඩට නැගලා. මූ දන්නවා මචං රේඩියෝ එක උඩ නැගලා හිටියොත් මං ඌට ලොවෙත් ගහන්නේ නෑ කියලා. මොකද මචං මං රේඩියෝ එකට පට්ට ලව් මචං. ඒක නැතුව මට බෑනේ. මං මචං පොඩ්ඩක් ඉවසගෙන හිටියා ඉතින් ෂේප් එකේ. මූ මචං ඩාන්ස් කරනවා සීන් එක මං පුළුවන් තරම් ඉවසුවා. මොකද මං රේඩියෝ එකට පට්ට ලව්. ඒ හින්දා. ඔන්න එතකොටම මල්ලි රේඩියෝ එකේ සින්දුවක් යනවා. මී වදයකි ජීවිතේ කියලා. බලන්න මල්ලි මීයන්ගේ වදයක්ලු ජීවිතේ කියන්නේ. මට මල පැන්න මල්ලි මම දුන්නා කුඩු වෙන්න. මීයාට වැදුනා. මීයාට වැදුන්නේ නෑ. හැබැයි මීයා බය වුණා. ඊට පස්සේ මීයා දැක්කේවත් නෑ. අනේ මේ මල්ලි. පුළුවන් නම් මට මේ මොකක් හරි කරලා දීපන් ඈ. මේක නැතුව පට්ට පාළුයි බං. මේ මේක මහ ලොකු කේස් එකක් නෑ. පොඩි කේස් එකක් තියෙනවා අර ඔයා කිව්වේ. ඒක තියෙන්නේ. පොඩ්ඩක් බලලා හදලා දීපන් ඈ. හරි? නෑ.